මේ එක පවුලක වෙන්ගදන. පවුලටම අහිංසකම දරුවා. අයිය ටිකක් මැරයා. අයිය මැරය වුණට අයිය තමයි වාසනාවන්තය. වැර වැඩ කල්ල කල්ල අන්තිමට බණ ටිකක් අහලා ඒකට මෙහෙ එන්න පුළුවන් වුණා. අහිංසක මොදරුවා ගෙදර ඉන්න. මොනහරි පෙන්පල හිලව්වක්. ඒකට තුන්වෙනියෙක් සම්බන්ධ වුණා. මේක අහිංසක වුණාට මේකට දැන් දරන්න බෑ. අහිංසක වුණාට දෘෂ්ටි තියෙන ඕනේ තරම්. එහෙන් මෙන් ගත්තු. කොලට දරන්න බෑ දැන් මේක. දරන්න බැරි වුණාට පස්සේ පිංගුතුනි දැන් අදහස් එනවා එක එක. දැන් ඔබට කාත් එකට කේන්ති ගියාට පස්සේ අදහස් මොන වගේ ආවද? අද යනවා මං ගිහින්ලා තියනවා බෝධි පූජාවක් මුළු පරපුරටම යහපතක් වෙනවා. මතකද ඔබට ආපු අදහස් දැන්? කල්පනා කරලා බලන්න ඔබට ආපු අදහස් ගැන. ඕක මෙතන රැකගෙන ඉඳලා ඕකක ඔළුවට ගහක් දානවා. ඔය වාහනේ යනකොට ගල් ගහනවා. මොනව හරි හිතනවා. මේ එකක්වත් ඔබගේ නිර්මාණ නෙමෙයි මේක. ඔබ අහලා පුරුදු දේවල්. ඔබගේ හිතේ තියෙන දෘෂ්ටි. හොඳට කල්පනා කරන්න. ඔබගේ ඔළුවට ආපු මේ කියන්නේ මේ ගල් ගහන්න එන්නේ නැතුව ඇති. වෙන මොනවා හරි එන්නේ නැති මේක. දැන් අර දරුවගේ හිතට ලොකු පීඩාවක් ඇවිදලා තියෙන්නේ. ළඟ නැහැ කවුරුත් මේ ඉඳන් මේ පීඩාව ගැන කියන්නේ සමහර වෙලාවට. ඒකට උත්තරයක් ගන්න. කල්යාණ මිත්‍ර ඇසුරක් නැහැ. ලොකු පීඩාවකටපත් වෙලා ඉඳලා. අන්තිමට පින්වදිනි ඒ දරුවගේ හිතට ආව දෘෂ්ටියක් ඇතුලේ තිබිච්ච. ඒ තමයි අර තුන්ගෙනියව මරන්න. හීනෙහිම හිතන්නේ නැහැ කවුරුත්. මොකද අහිංසක දරුවා. ඒකයි මම ඔබට කියන්නේ මේ මම මේ දරුවටවත් දෙමාපියන්ටවත් කාටවත් දොස් කියලා නෙමෙයි. මම මේ පෙන්නන්නේ පින්වතුනි මේ සමස්ත ස්වභාවයක් මේ තියෙන. මේ වගේ ඒවා දවසකට එක ගානේ වෙනවා අපි. ඒ දවසකට පහ ගානෙත් වෙනවා ඇති. තව ඉස්සරහට පින්වතුනි පත්‍රවල ඔවා දාන එකක් නැහැ. එයි එයි. ඒක බොහොම සාමාන්‍යයි. මොකද දැන් ඔබ දවල්ට බත් කෑව කියලා පත්‍රේ ගියාද? නෑ නේ. ඒ මට්ටමට යනවා පින්වතුනි. මේවා වෙනස්ුන්නේ නැත්තම්. මම කියන්නේ මේකයි පින්වතුනි. ඔබගේ දරුවා බේරන්නකො. ඔබ බේරෙන්න ඔබගේ දරුවව බේරන්න. ඊට පස්සේ අපි බලමු ඊළඟ ටික. අපි මේ කරන්නේ පින්වදිනේ මහා සාගරයේ හිඳිච්ච වෙලාවේ ඒකේ උඩපයින් මාළු ටික අල්ලලා කළු ගඟට දාන්න. ඒ වගේ මහා අමාරු කාර්යයක් මේ කරන්නේ පින්වදිනේ. ලේසි වැඩක් නෙමෙයි. නේද අඳුමසරේ පින්වදිනේ ඔබ බේරෙන්න ඔබගේ දරුවව බේරන්න. ඔය අහිංසකයි වගේ හිටියට පින්වදිනේ අහිංසක නැහැ. අහිංසකය වගේ ඉන්නේ තාම ප්‍රශ්නයක් නැති නිසා. කවුද අහිංසක මේ ලෝකේ? අපිව දරුවව අවහිංසක කරන්න ඕනේ. අහිංසක නෙමෙයි. අවහිංසක කරන්න ඕනේ. අහිංසක කියලා කිව්වේ කාට කරදර නැතුව ඉන්නවා දැන්ට. අවහිංසක කියන්නේ පින්වතුනි ඊට වඩා වෙනස් කාරණා. අවහිංසක පූර්ණ වශයෙන් අවහිංසක වෙලා තියෙන රහතන් වහන්සේ. ඒ කියන්නේ කිසිම කෙනෙකුට හිංගි හිංසාවක් කරන්න නැති මානසිකත්වයක පිටලා ඉන්නවා. අනේ කියන්නේ අවිහිංසක කියලා කියනවා. අහිංසකයි කියලා කියන්නේ වෙනතනෙ කාටවත් හිංගි හිංසා කරන්න. හාව හරි අහිංසකයි. ඇයියේ? හාව අවිහිංසකයිද අහිංසකයිද? ඔය වචන දෙක තේරුම් හොඳට තේරුම් ගන්න මේක. හාව කියන්නේ අහිංසක සතේ. අහිංසකයි කියලා කියන්නේ කාටවත් කරදරයක් කරන්නේ නැහැ. කරදරයක් කරගන්න බෑ. ඒකට නමුත් ඔබ අල්ලන්න කියලා හූරලා පැනලා නැද්ද? හාව අත ගන්න කියලා හූරලා පැනලා නැද්ද? ඒ වෙන තරම් තියෙනවා. ගිරව අහිංසකයි කියනවා. දාන්නකෝ ඇඟිල්ල පුළුවන්. ලේන්න හපනවා. ඔය අහිංසකයි කියන කතාව වෙනස් එකක් වෙන ඇතුලේ.
අහිංසකයි කියලා කියන්නේ දමනය වෙලා නැහැ. නමුත් කාටවත් කරදරයක් නැතුව ඉන්නවා. අවිහිංසකයි කියන්නේ පිංගුත හිත දමනය වෙලා තියෙන සත්‍ය කිසිම සත්‍යයකට අවඩක් අසාධාරණයක් කරන්න නැති මානසිකත්වයක් පිළිලා ඉන්නවා. එද ඔබගේ දරුව අහිංසක නෙමෙයි කරන්නේ අවිහිංසක කරන්න. ඒකයි කිව්වේ පිංගුත සම්මාදිට්ඨිය තමයි තියෙන එකම පිළිසරණ. දරුවන්ට වගේම ඔබට. ඉතින් දරුව අහිංසකයි කියලා පිංගුත දරුවගේ හිතේ දෘෂ්ටි නැති නැත්තේ නැහැ. හැම කාටවත් කරදරයක් නැහැ. පාඩුවේ ඉන්නවා. නමුත් දරුවට ආවා ප්‍රශ්නයක්. ඔය කියන දරුවට. ඉතින් ඔබ දන්නවා පිංගුතනේ ඔබගේ විරිඳට අනියම් සම්බන්ධතාවයක් තියෙනවා කිව්වොත් ඔබට මොන වගේ දේවල්ද හිතෙන්නේ? දැන් නෙමෙයි. බණහන ගත්තට පස්සේ නෙමෙයි මං හිතන්නේ. බණහන ගන්න කලින්. බණහන ගත්තට පස්සේ නම් හිතෙයි. අනේ හොඳයි අනේ හොඳයි. බලය බලය බලය. බණහන ගත්තට පස්සේ. දෙක දෙන්න දෙගොල්ලන්ට. නමුත් බණහන කලින් හිතෙන්නේ පිඟදනේ. මම ඉතින් කියන්න ඕනේ නේද? කීවත් හී පොලකට කපනවාද හිතන්නේ? කැලි කීයකට කපන්නද හිතන්නේ? කැලි කීය බදින්නද හිතන්නේ කපලා? ඔබ දන්නව ඔබට ඔබ මේ කොල්ල එකතු වුණාට පස්සේ ඔවා කතා වෙනත් ඇති ඕන තරම් මා ඔය වගේ ආරංචියක් ආවොත් එහෙම කවුරු හරි මොකද අනියම් සම්බන්ධතාවය ගැන ආරංචි වුණොත් මාගේ හැම කරලා තිබුණොත් කියලා දත් මෙටි කාලා මම ඔකව මිරිකනවා ජූස් ගන්නවා විවිධ දේවල් හින්ද අන්නේ වගේ ලොකු කේන්තියක් යනවා අපි මෙතන දරුවන්ට. කසාද බැඳයි නොබැඳයි අතර වෙනස මොකද්ද? ගහපු අසනක් විතරයිනේ. හිතේ තියෙනවා නේද ද්‍රෝහිකම පිටින්. මගේ බිරිඳ මගේ ගැල්ලමයා. ඔය දෙක අතර තියෙන්නේ මොහොක වෙනසක් විතරද? අසනක වෙනසක් විතරයි පිටින්. අර හිතට ආපු දැඩි පීඩාව පිට කරගන්න විදිහක් නැහැ පෙඟතනේ. දෘෂ්ටි ආව ප්‍රබල වෙලා. ඒක නිසා පෙඟතනේ දරුවා තීරණය කළා අරකව මරයි. ගියලා පෙඟතනේ බ්ලේඩ් දෙකෙන් කැපුවා බෙල්ල. ඔබගේ පුතාට එහෙම වෙන්නේ නැහැ කියන එක හතොසන්න. පෙඟතනේ ඒ දෙවනි දරුවා බෙල්ල කැපිච්ච එක්කෙන හොඳ දරුවෙක් වෙන්නේ නැති. කපපු දරුවා හොඳ දරුවෙක් වෙන්නේ නැති. ඒක කියන්නේ මේ හොඳ නරක මත නෙමෙයි මේක තීරණය වෙන්නේ. ඔය රැස් වෙලා තියෙන දෘෂ්ටි මත. කොච්චරට ආවේගය ආවද කියන එක මත තමයි ඊට පස්සේ තීරණය වෙන්නේ නැහැ. හිතලා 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 මොකද හේතුව පේන්නේ? ඒවා පිට කරගන්න කවුරුත් නැහැ. ඒක කියන්නේ පිළිගන්නේ ඔබගේ දරුවට ගුරුවරයෙක් ලෑස්ති කරන්න. මැත්සු ගන්න ගුරුවරයෙක් නෙමෙයි. දහමු ගන්න ගුරුවරයෙක් ලෑස්ති කරන්න. ඔබගේ දරුවගේ තියෙන ඕනේ ප්‍රශ්නයක් ඇවිදින්න පිළිගන්නේ මොකද ඔබත් එක්ක කියන්න බැරි නා. ඔබගේ දරුවගේ තියෙන ඕනේ ප්‍රශ්නයක් මේ දූලගේ තියෙන ඕනේ ප්‍රශ්නයක් අනගාරිකා මහත්මියලට කියන්න පුරුදු කරන්න. එතුමියල මේ පාරේ යන වෙලාවට පිළිගන්නේ දුවෙක් ගිහලා දුවගෙන් දුවගෙන අනේ මෑණියෝ මට මේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා මට උදව් කරන්න කිව්වොත් එහෙම යනවා ළමේ මට දානෙට යන්න දිනනවා කියයි ඒකවද? එහෙමයි අපි මෙහෙ හදන්නේ නෑනේ. කරුණාබර හදවත් තියෙන පිරිස විතරයි මෙහෙ ඉන්නේ බෙහෙද. එහෙනම් ඔබගේ දරුවා ගිහිල්ලා පින්විතනේ අනගාරිකා මහත්මියකට තමන්ගේ ප්‍රශ්න කියන්න හදුවොත් එහෙම මේ සීලසාවිකා මහත්මියකට හරි කමන්නේ ඔබට හරි කමන්නේ නෑ. කවුරු හරි දුවෙද්දුව ගෙන්දුවගෙන ඇවිල්ලා කියනවා අනේ අනේ නැන්දේ මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා නැන්දේ මට ඒක කියා ගන්න ඕනේ කියලා. ඔබ තමයි මේ බණ අහන එක නතර කළේ මේ ප්‍රශ්නේ හයි නැත්නම් ආවුදුරු කෙනෙක් හරි කියන්නේ ස්වාමීන් වහන්සේ මෙන්න මේ ප්‍රශ්නය මේ දුවට තියෙනවා. අනේ සත්‍යය හදන්න පිංගත. දූලට නම් අනගාරිකා මහත්මියල ඉන්න ඕනේ ප්‍රශ්නයක් කියන්න පුළුවන්. ආවුදුරු කෙනෙක් කියන්න පුළුවන් බොහොම සුළු ප්‍රමාණයක් තියෙන එතනින් එහාට කතා කරන්න බැන්නේ සමහර ප්‍රශ්න. නමුත් අනගාරිකා මහත්මියල ඉන්නවා. ඉතින් ඔබගේම දරුවනේ පින්ගත.
එක්ක මේ අද්දවේ නැත්නම් අනන්ත සසරේ හිටපු දරුවෝ මේ ඔබයි පෝෂණය කරන්නේ මේ හැම කෙනා. ඔබේ වරප්‍රසාදය ගන්න. ඔබගේ දරුවන්ට මේ අවස්ථාව හදලා තියන්න සිංහත. පුතාලව හාමුදුරුවන්ට සම්බන්ධ කරලා තියන්න. මේ පැවිදි වුණා නැත්නම් ඒ පැවිදි විල්ල ගැන මම මේ කතා කරන්නේ. එහෙනම් වෙනද ඔබ නොදන්න ගොඩක් දේ ගැති කඩවල අපිට පේන නිසා මේ කියන්නේ. මොකද ඔබ සල්ලි ටිකක් හම්බ කරන්න ඕනේ නේ මේක සත්‍යනේ ඉතින්. ඔබ අපිව රකින්න ඕනේ. ඔබගේ ෆවුලේ ඒ රකින්න ඕනේ. මොනවද සමාජීය දේවල් කරන්නත් ඕනේ. ඉතින් ඔය ඔක්කොටම පින්තුනේ ඔබට උදේ 8 ඉඳන් හවස 5 වෙනකම් අනිවාර්යෙන් වැඩ කරන්න වෙනවානේ. ඔය වැඩ කරන අතරේ පින්තුනේ ඔබට බෑනේ අනිත් ප්‍රශ්න විසඳන්න. එහෙම වුණොත් එහෙම ගෙදරයි ඔක්කොම බඩ කියන්නේ. ඒකයි අපි මේ පැතිකඩවල ඔබට ඇරලා දෙන්නේ සිංහද. මේ දරුවෙක් දැක්කට පස්සේ අපිට හිතෙන්නේ අවදිස මේ දරුවා කොයි හැරි බෙල්ල කපහා. මේ දරුවා කොයි හැරි බෙල්ල කපනවා කගේ. මේ දරුවා කොයි හැරි කොච්චියට පයින්නවා. මේ දරුවා කොයි හැරි ගඟේ පයින්නවා. මේ දරුවා කොයි හැරි ඩෑම් එකකින් වලට පයින්නවා. ඔබ ගියේ නෑ එහෙම වෙන්නේ නෑ. මොකද අපේ දරුවන්ට ප්‍රශ්න නෑනේ. අපේ දරුවෝ හරි අහිංසකයි. එහෙම ප්‍රශ්න නෑ මොකද. ඉතින් අහන්නකෝ පින්වතුනි මෙච්චර කාලයක් සිය දෙවි නසා ගත්ත හෝ මැරුම් කාපු හෝ දරුවන්ගේ දෙමාපියන්ගෙන් ගිහිල්ලා අහන්නකෝ. ඒගොල්ලෝ ওই ටිකමයි කියන්නේ. අනේ හිතා ගන්නවත් බෑ එහෙම උනේ කොහොමද කියලා. අපේ දරුවෝ හරි අහිංසකයි. නමුත් කවුරු කියන්නේ අපේ දරුවෝ හරි අවිහිංසකයි කියලා. අපේ දරුවෝ හරි අහිංසකයි. හේතුවත් අපේ දරුවා කාටවත් හිංසාවක් කළේ නැහැ. ඔය කරුව පළවෙනි එක. කල්පනා කරන්න පිඟුතුනේ මේ දේවල්. හේතුව මොකක් හරි ප්‍රශ්නයක් අහම ඕක කියා ගන්න කෙනෙක් නැත්තම්. ඔන්න ඕක පිඟුතුනේ ඔඩු දුවනවා. ඔබට වෙලා ඇතිනේ ඕනේ තරම්. ඕක කියා ගන්න කෙනෙක් නැතුණාට පස්සේ ඔබ ඒක ගැනම හිත හිත ඉන්නවා. සමහරවිට මහත්ය ගෙදර එනකොට මොකක් හරි දැක්ක නෝනාගේ මොකක් හරි පොඩි දෙයක් දැක්ක මොනවා හරි. දැන් ඒක කියන්න කවුරුත් නැහැ. ඒක නිසා මොකද ගන්න දැන් මහත්ය කල්පනා කර කර ඉන්නවා. දැන් ගෙදර ඇවිදilla හොඳට ෆුට්වෝක එහෙම මහන්සියලා ඉඳගෙන දැන් කල්පනා කරනවා. මෙහෙම කරයිද මගේ නෝනා නැහැ. එහෙම කරන්නේ නැහැ. හොඳ එකනේ නැහැ. ඒ උන්ට ඉතින් අරමුණේ අර දැක්කේ මං එනවා. දැන් කියා ගන්න කවුරුත් නැහැ. දැන් ඔන්න පොඩ්ඩක් එකතු වුණා. ඕකේ එහෙමත් වෙන්න පුළුවන්. දැන් එයා ඕකේ වුණා. ඊට පස්සේ ඕකේගේ අම්මත් එහෙමයි. දැන් අම්මගේ පැත්තටත් ආවා. ඔහොම හොම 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 ගිහිල්ලා පින්විතනි. දැන් අර නෝනා ගෙදර එනකොට මේ ඉන්නේ කවුද? රාක්ෂයෙක් පෙඟතන ඉන්නේ. නමුත් එතන ඇර පුටුවෙන් ඉඳගත්තේ රාක්ෂයෙක් නෙමෙයි. පුටුවෙන් ඉඳගත්තේ පෙඟතන නෑ එයා එහෙම කරන්නේ නෑ. එයා මට කොච්චර ආදරේද? ඔය මට්ටමේ මම ඇවිල්ලා ඉඳගත්තේ. නමුත් ඒව එකතු වෙනවා පෙඟතන. එකතු වෙලා පෙඟතන මහා විශාලයට හැදෙනවා දෙයක් පෙඟතන. මොකද ඒක කියා ගන්න කෙනෙක් නැති නිසා. වෙන කවුද දැන් දෘෂ්ටි දෙන්නේ? ළඟපාත කවුරුත් නැහැ. හිතේ තියෙන දෘෂ්ටිම තමයි ඔක්කොම ඇදී ඇදී එන්නේ. ඉතින් තව මතක් වෙනවා. ඒ වුණා වගේ දෙයක් මගේ යාළුවටත් වුණා. ඌ මොකද කළේ? කැපුවා බෙල්ල. දෘෂ්ටිය. මේ රාබු කැපුවා වගේ මේක. රාබු කැපුවා. ඒ වගේ මොකද? බෙල්ල කැපුවා. ඔන්න ඔය කන්ට එන්නේ මිනිහද මිනිස්සුන්ගේ ඔළුවට ඒවා අදහස්. දැන් රාක්ෂයෙක් ඉන්නේ පිංගුතුනි අර නෝනායිල දොර ඇරියොත් එහෙම මොකද වෙන්නේ? නෝනාගේ ජීවිතේ ඉවරයි. පළවෙනි හිත හිතනකොටම නෝනායිල දොර ඇරියා නම් එහෙම සමහරට අහයි කොහෙද ගියේ කවුද? අපේ නැන්දාගේ පුතා. ප්‍රශ්න ඉවරයි. නවතර පැය දෙක තුනක් ගියාට පස්සේ ආයෙත් දොර ඇරියානේ. කවුද ඒ ගියේ කියලා අහන්න කෙනෙක් දැන් එතන නැහැ. දැන් රාක්ෂයෙක් ඉන්නේ ගත්ත ගැව්ව මොකෙන් හරි ගෑණි මැරලා වැටුණා ඉරයි. මිනිහා හිරේ නැත්තම් ගිහිල්ලා සිය දිනසා ගත්තා. ඔය ඔය මූලේ හොයන්න දෙන්නේ. හිත ගැන දන්නේ නැති කමේ තියෙන භයානක තත්ත්වය තියෙන. ඒ දරුවා ගිහිල්ලා තෙඟුතුනි කැපුවා බෙල්ල කොල්ලගේ. ඒකපුවර බස කවපු කොල්ලට බය හිතුණා. ඇයි? දැන් එතනින් එහාට දන්නවනේ දැන් මේක මැරනවා, හිර යන වෙනවා, ගහන ගුටි ගන්න වෙනවා, මොනවා හරි මොනවා හරි. ඒක නිසා පින්විතනේ ගිහිල්ලා පැන කොච්චිද.
අත උසන්න ඔබගේ දරුවට එහෙම වෙන්නේ නැහැ කියන එක. මේ හොඳ දරුවෙක් ඉතින් ඒ ගේම් පවුල හිටපු අහිංසකම දරුවා. පීඩාවක් ආවට පස්සේ තමයි පිංගුතුනේ ඒක රඟේ තේරෙන්නේ. එතකන් කවුරුත් අහිංසකයි. ඒක නිසා මේව හොඳට අවබෝධයට ගන්න. මේ සමාජ වෙන දේවල් පිංගුතුනේ. ඔන්නම් මෙහි කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි ඔබගේ දරුවාට මේ දේවල් මේවට ලෑස්ති කරෝන එක. දෙවෙනි කාරණාව තමයි පිංගුතුනේ ඕව වෙන්නේ නැහැ කියලා හිතාගන්න එක. ඔය කාට වුණත් මගේ දරුවාට එහෙම වෙන්නේ නැහැ කියලා හිතාගන්න. ඔය දෙකෙන් එකක් හිතා ගන්න හැමතිස්සෙම. ඒකයි ඔබට හැමතිස්සෙම පාරවල් ඇල්ල තියන්නේ පින්වතුනි. ඔබ ඔබගේ දරුවන්ට කියන්න. ඔබට කියන්න බැරි ප්‍රශ්න තියෙනවා නම් මේ ස්වාමීන් වහන්සේට අනගාരിക මාත්මිනට හරි කියන්න කියලා. ඒව එකතු වෙන දෙන්න එපා හිත ඇතුලේ. අපරාධනේ. ඒක කියන කාරණාව කියන්නේ පින්විතනේ. ඒක දැරු ලොකු පුතා මේ අපේ ආරාමයේ අනගාരിക මහත්තයෙක්. බොහොම සර කෙනෙක් ඉස්සර හිටපු. නමුත් දහම අහලා මෙල්ල වෙලා හොඳ මෙල්ල වෙච්ච යක්ෂයෙක්. ඒ දරුව හිතේ තියඳලා තියෙන්නේ පින්විතනේ. චූටි මල්ලිව බේරගන්නේ කොහොමද කියලා. මොකද චූටි මල්ලිටිය වැරයා. මද්දු මෙයා බොහොම අහිංසකයා. ඒක නිසා මද්දු මෙයා ගැන හෙව්වෙන්නේ. අහිංසකේ ඒකයි ඔබ කල්පනා කරන්න. දැන් ගන්න පුළුවන්ද 50ක? මම හිතුවේ මේ අහිංසක දරුවා හිතුවේ අර බෙල්ල කැපුවට පස්සේ අර දරුවා මැරුණා කියලා. පෙඟදේ මේ දරුවා මැරුන්නේ නැහැ. ඒක තමයි අනිත් එක. වෛද්‍යවරු කොහම හරි දරුවා බේරගත්තා. ඒක කියන්නේ පෙඟදේ. ඒ දරුවට කතා කරන්න කවුරුහරි හිටියා නම් කතා කරන්න කියන්නේ තව යාළුවෙක් නෙමෙයි. අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන්න පුළුවන් කෙනෙක් හිටියාද? තවන තව විනාඩි පහක් ඉඳීනේ. ඒ විනාඩි පහ හිටියට පස්සේ තේරෙනවානේ අරක මැරලා නැහැ කියලා දරුවෝ හිතන. ඔබ ඕන තරම් ගහගෙන ඉඳින යාළුවොත් එක්ක මේක. කේන්ති කියලා හොත්තටම කේන්ති කිල්ලත් ගහගෙන පස්සේ හොඳම යාළුවෝ වෙලා නැද්ද ජීවිතේ එකේන? යෝදින අතර එහෙම දෙයක් වෙන්නත් තිබුණනේ අනක හිටියන නවතට වැටලා තියෙන දුස්ති මොනවද ඒවට අනුකූල ක්‍රියාත්මක වෙන. ඒක කියන්නේ උතන සත්වෙත් දකින්න එපා පෙන්. වැටලා තියෙන දුස්ති මොනවද ඒවට අනුකූල ක්‍රියාත්මක වෙන. පොතක තියෙන්නේ නැති. බලමු චිත්‍රපටියක තියෙන්නේ නැති. ඒ දරුව අහිංසකින්ද හොඳයි කියලා හිතමු. අහිංසකින්ද ඔතනින් ගියා. තියා වැර දරුවෙක් නම් එහෙම තමයි හරිට. අර දුවගෙත් බෙල්ල කපයි නේද? අම්මලා කී දෙනෙක් අඬ හිත. ඔබ නිකවර හිතන බලන්න මේ හිතන්නේ. මේ ශ්‍රී ලංකා දූපතේ වෙලා තියෙන්නේ. ඔබ සමහරිට ඔය තේ එක සිදුවීමක් විතරයිනේ ඔය ඉතින් අනිත් අය හොඳට ඉන්නවනේ. ඔය ඊළඟ එක වෙනකන්. මෙච්ච අම්මලා පොඩි තරම් ගින්නක ජීවත් වෙනවද ඇද්ද? ඒකයි ඔබට මේව වෙනුම් කරලා දෙන්නේ පින්විතනේ. මේ දෘෂ්ටි කියනවා ඒ තරම් බරපතලයි. ඔබ පුළුවන් තරම් ඔබේ දරුවන් පරිස්සම් කරන්න. මේකට කරන්න තියෙන එකම විසඳුම තමයි පින්විතනේ දරුවන්ව සම්මාදිට්ඨිය සමාදන් කරවන්නේ. ඒක නොකර ඔබ මොන ක්‍රමයක් කරන්න හැදුවත් ලක් එක තමයි. හැබැයි සම්මාදිට්ඨිය සමාදන් කරේව නම් පින්විතනේ ගොඩක් දුරට බේරිලා ඉනවා.